ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ බ්‍රෙඩ් පුඩින් එකක්. ඉතින් මේ බ්‍රෙඩ් පුඩින් එක ටිකක් වෙනස් විදියට හදන බ්‍රෙඩ් පුඩින් එකක්. මොකද මම මේක හදන්න ජෑම් තුත් පාවිච්චි කරනවා. ඉතින් අපි බලමු මේ රසම රස වෙනස් විදියට හදන බ්‍රෙඩ් පුඩින් එක හදන්න අපිට මොනවද ඕනේ දේවල් සහ ඒක හදන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මම මුලින්ම කරන්නේ අපි ගන්නපු පාන් පෙති 8න් පාන් පෙති 4කට මුලින්ම මම මාගරින් ගා ගන්නවා. අද මම මේකට මාගරින් තමා ගත්තේ. ඔයාලා ළඟ බටර් තියෙනවා නම් මේකට බටර් ගා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මම ඉතිරි පාන් පෙති 4 ස්ට්‍රෝබෙරි ජෑම් ගා ගන්නවා. හරි දැන් මම මේ ඔක්කොම පාන් පෙති වල ස්ට්‍රෝබෙරි ජෑම් තුත් ගා ගත්තා. ඊට පස්සේ මම අපි මාගරින් ගාපු පාන් පෙති 4 මේ විදියට ස්ට්‍රෝබෙරි ජෑම් ගාපු පාන් පෙති 4 උඩින් තියලා මේක අපි ඇසෙම්බල් කරගන්නවා. දැන් මම මේ පාන් පෙති ටික ඔක්කොම මම මේ පෙන්නන විදියට කියුබ්ස් විදියට කපා ගන්නවා. දැන් මම ඔක්කොම පාන් පෙති ටික කියුබ්ස් විදියට කපාගෙන ඉවරයි. ඊළඟට මම මේ විදියට බේක් කරන්න පුළුවන් ෆයිරෙක්ස් භාජනයක හොඳට මාගරින් ගාගෙන තියෙනවා. දැන් මම ඒකට අපි කියුබ්ස් විදියට කපා ගනිපු පාන් පෙති ටික ඔක්කොම දාගන්නවා. දැන් මම මේ ටික පොඩ්ඩක් පැත්තකින් තියාගෙන ඊළඟට බිත්තර සහ කිරි මිශ්‍රණය හදා ගන්නවා. ඒකට මම මුලින්ම බෝල් එකකට මේ විදියට බිත්තර දෙක සහ සීනි ටික එකතු කරගෙන සීනි ටික චුට්ටක් දිය වෙනකන් හොඳට විස්ක් කරගන්නවා. දැන් මම මේකට අපි ගනිපු ෆ්‍රෙෂ් මිල්ක් කෝප දෙක එකතු කරගෙන ඒ වගේම වැනිලා සහ කුරුඳු පවුඩර් ටිකකුත් එකතු කරගෙන ආයෙත් මේ ටික චුට්ටක් හොඳට විස්ක් කරගන්නවා. මේ පුඩින් එකට කුරුඳු පවුඩර් එකතු කරගන්න අවශ්‍යම නැහැ. ඔයාලා ඒ රසයට කැමති නම් විතරක් කුරුඳු පවුඩර් චුට්ටක් මේකට එකතු කරගන්න පුළුවන්. අපි හදාගත්ත බිත්තර සහ කිරි මිශ්‍රණය අපි කලින් ෆයිරෙක්ස් බෝල් එකට දාගනිපු පාන් පෙති ටික උඩින් මේ විදියට දාගන්නවා. ඊට පස්සේ මම ගෑරුප්පුවකින් මේ පෙන්නන විදියට උඩට තියෙන පාන් පෙති ටික ඔක්කොම කිරි මිශ්‍රණයේ හොඳට පොඟව ගන්නවා. මෙහෙම මේ පෙන්නන විදියට පාන් පෙති ටික ගෑරුප්පුවකින් ප්‍රෙස් කරලා. දැන් මේ පාන් පෙති ටිකට කිරි හොඳට උරාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේ පුඩින් එක ටිකක් සරස ගන්නවා. ජෑම් ටිකක් ඒ වගේම වියලි මිදි ටිකක් එහෙම මේ පුඩින් එක උඩින් තියලා මේ පුඩින් එක චුට්ටක් සරස ගන්නවා. ඊට
ඊට පස්සේ මම සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කරගත්ත oven එකක විනාඩි 30ක් විතර මම මේ පුඩින් එක බේක් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මෙහෙම බේක් වුණාට පස්සේ හොඳට මේ පුඩින් එක උඩට ඇවිල්ලා තියෙනවා. කිරි ටිකත් හොඳට සෙට් වෙලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපි බේක් කරගත්තට පස්සේ මේ පුඩින් එක දැන් අපිට පුළුවන් මේකට අයිසින් සුගර් ටිකක් උඩට ඉහලා මේක කපලා උණු උණුවේම හරි කූල් කරලා හරි පිළිගන්නවන්න පුළුවන්. හිතනවා අද මම මේ ඔයාලට අරන් ආපු ලේසියෙන් ඉක්මනින් හදාගන්න පුළුවන් පුඩින් රෙසිපි එකට ඔයාලා ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඔයාලා මේකට කැමති නම් ගෙදරදී හදලා බලන්න කොහොමද මේකේ රස කියලා. අද වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.